ඔයාලා හැමෝටම කොහොමද ඉතින්? ඔන්න මං මගේ පළවෙනි ව්ලොග් එක ඔයාලටත් එක්ක ෂෙයා කරගන්න තමයි මේ වීඩියෝ එක මං රෙකෝඩ් කරලා තියාගත්තේ. ඉතින් අද තමයි මට මේක එඩිට් කරගන්න පුළුවන් වුණේ. මේක මගේ පළවෙනි වීඩියෝ එක නිසා චූටිම චූටි වීඩියෝ එකක් තමයි මේ. ඉතින් මම ඉස්සරහට ඔයාලා ආස කරන විදියට මගේ ලයිෆ් ස්ටයිල් එක, ඊට පස්සේ ස්ටඩි ගැන මං ඔයාලත් එක්ක ඒ දේවල් ෂෙයා කරගන්නම්. ඉතින් මගේ පළවෙනි ව්ලොග් එකට ඔයාලට මොනවද හිතෙන්නේ කියලා ඔයාලා මේකේ කමෙන්ට් කරගෙන යන්න. මං ආසයි ඔයාලගේ අදහස් දැනගෙන මගේ මේ චැනල් එක ඉදිරියට ගෙන යන්න. ඉතින් මේක ෂෙයා කරලා සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඉතින් මං ඔයාලා හැමෝටම ගොඩක් ආදරේ. ඉතින් ඔයාලා ඉගෙන ගන්න ළමයෙක් නම් හොඳට ඉගෙන ගන්න. එහෙනම් මං ගිහින් එන්නම්. ඔයාලා හැමෝම සතුටින් පරිස්සමෙන් ඉන්න. ආදරේ.